ඇත්තටම ඔයාලට යනකොට දකින්නවා පාරවල් වල සුනකිය ගොඩක් ඉන්නවා. ඒගොල්ලෝ තුවාල වෙලා, ඇක්සිඩන්ට් වෙලා, කිනිතුල්ලෝ පිරීලා ගොඩක් දුක් විඳලා ඉන්නේ. අපි විශ්වාස කරනවා මිනිසුන්ට වගේම මේ සතුන්ලා ජීවත් වෙන්න අයිතියක් තියෙනවා කියලා. එතකොට මේ සත්තු පාරට වැටෙන්නේ මිනිසුන්ගේම වැරද්දෙන්. මීට අවුරුදු ගානකට කලින් මේ සත්තු අවුරුද්දට ලක්ෂයක් මරලා දැම්මා මේ ගහනේ පාලනය කරන්න. ඊට පස්සේ දැන් අපි මේ ගහනේ පාලනය කරන්නේ මේ අහිංසක සත්තුන්ට වදසැත්කම් කරලා මේ ගහනේ අඩු කරලා සත්තු පාරට වැටෙන එක නතර කරලා මේ සත්තුන්ට ජීවිතේට ආරක්ෂාව ලබා දෙන්න. ඉතින් ඒ සඳහා අපි ජනතාව දැනුවත් කරමින් මේ සත්කම් කරමින් මේ වගේ මේ සත්තුන්ට සියලු රෝග සඳහා ප්‍රතිකාර කරමින් යන වැඩසටහනක එක් දවසක් අද. Anak, betul. Oh.